Hi, මම නිලෝෂි පවන. ඉතින් ඔයාලා එනකන් තමයි මම බලාගෙන හිටියේ. Hello ladies, YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට ඔන්න අද පුළුවන් මගේ room එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. ඉතින් my room tour segment එකත් එක්ක තමයි මේ එකතු වෙන්නේ. එහෙනම් අපි යමු මගේ room එකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. ඉතින් තව දෙයක් තියෙනවා කියන්න. ඒ තමයි Hello Ladies YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක වගේම තවත් වීඩියෝස් ගොඩාක් ඔයාලට පුළුවන් බලන්න. ඉතින් අමතක කරන්න එපා subscribe කරන්න. ඒ වගේම ගොඩාක් artistලාගේ ගොඩාක් segments තියෙනවා බලන්න පුළුවන්. Hello Ladies YouTube channel එකත් එක්ක එකතු වෙලා හිටියොත්. හරි. එහෙනම් ඔන්න දැන් යන්න හදන්නේ මගේ room එක බලන්න. Welcome to my room. කොතනින්ද පටන් ගන්න කියලා කල්පනා කරේ. මම හිතනවා පටන් ගන්න හොඳම තැන තමයි මෙතන කියලා. ඇයි කියලා ඔයගලන්ට තේරෙනවා ඇති. ඒක කියන්න හොඳ නැද්ද වන්දනේ? හරි, කවන්නේ. මේ තියෙන්නේ මට හම්බෙච්ච crown එකක්. Super Talent of the World. ඉතින් මේ තරඟේ මම කොරියාවට යනවා. එකෙන් මට හොඳම 15 දෙනා අතරට ලංකාව තේරෙනවා. ඉතින් මේකට මම ගොඩක් ආසයි. ඒ වගේම තමයි මම ඉන්දියාවල පැජන්ට් එකකට යනවා. බෙස්ට් ටැලන්ට් කියන ටයිටල් එක වින් කරන්න හම්බෙනවා සුපර් මොඩල් ඉන්ටර්නැෂනල් කියන තරඟාවලියේ වර්ල්ඩ් පැජන්ට් එකේ. ඉතින් ඒක තිබ්බේ නිව් දිල්ලි වල ඉන්දියාවල. ඉතින් 40කට ආසන්න ප්‍රමාණයක් රටවල් වලින් හිටියා. ඉතින් ඒකෙන් මම බෙස්ට් ටැලන්ට් කියන ටයිටල් එක වින් කරා. ඉතින් මේ තියෙන එක ඒ වගේම මෙතන තියෙනවා බෙස් ප්‍රොමිසිං කියන ටයිටල් එකක් මට හම්බ වෙන්නේ එක බෙස් මොඩල් ඔෆ් ද වර්ල්ඩ් තරඟාවලියේ. මේ තරඟාවලියේ මම දෙවනි ස්ථානය දිනා ගන්නවා. ඉතින් ඒකම තව ගොඩක් තියෙනවා කියන්න. මහන්සි වගේ නෑ කියන්න. බොඩි බියුටිෆුල් එක මම වින් කරන්නේ සියත මිස් වර්ල්ඩ් තරඟාවලියේ 2018. ඉතින් ඒකේ මම තුන්වෙනි ස්ථානය දිනා ගන්නවා. ඉතින් මේ වගේ ජයග්‍රහණ තව තියෙනවා. ඉතින් ඒ ටික විතරක් ඇති කියලා මට හිතෙනවා. ඉතින් මෙතන තියෙනවා මම ෂූටින් ගෙනියන බෑගේජ් එක මේක. ඒ වගේම මෙතන මම සයිඩ්ස් බෑග් සාමාන්‍ය යූස් කරනවා. මම ෂූටින් වලට එහෙම ඔයගොල්ලන් දැකලා ඇති. මේක එහෙම මම නිතරම පාවිච්චි කරන සයිඩ් බෑග් එකක්. ඒ වගේම මෙන්න මේක. මම හරි මාසයි එකට. ඉතින් මේක නම් මම අලුතෙන්ම ගත්ත එකක්. තාම පාවිච්චි කරේ නැහැ. පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා ඉස්සරහට. ඉතින් මේ වගේ පොඩි පොඩි hair bands වලට මම හරිම ආසයි. මම එක දාලා පෙන්නන්නම්. මේ මම හරි කැමතියි ඒ වගේ ඒවා දාන්න. ඒ නිසා ගොඩාක් තියෙනවා. දාපු නැති ඒවාත් තියෙනවා, දාපු ඒවාත් තියෙනවා. මෙතන ඉතින් ඒ ටික තමයි තියෙන්නේ. ලස්සනයිනේ මම. හාවෙක් වගේනේ. හරි. මම කියවනේ මේ ඔයගොල්ලන් එනවා කිව්ව හින්දා මම සමහර දේවල් මෙතනින් අයින් කරා. ඕනම කියලා හිතන ටික තමයි මම මෙතන තිබ්බේ ඇත්තටම කිව්වොත්. ඉතින් මෙතන මම පාවිච්චි කරන perfumes ගොඩක් තියෙනවා. සුවඳයිනේ. එවනට ඔයාට සුවඳ දැනෙන්නේ නැහැ. මෙතන ඉන්න අයට මට සුවඳ දැනෙනවා. මේ ගොඩක් සුවඳයි. ඉතින් ඒකට මම ගොඩක් ආසයි. මොකද පොඩි බොටල් එකක් හින්දා මට යන තැන ගෙන යන්න ලේසි නිසා තමයි මම මේක පාවිච්චි කරන්නේ. ඒ වගේම මෙතන ක්‍රීම්ස් තියෙනවා. මම ගාන බොඩි ලෝෂන් එක. ඒ වගේම
ගොඩක් වෙලාවට අපි ෂූටින් එක හින්දා සමහර වෙලාවට අපේ ස්කින් එක ගැන අපි හිතන්න ඕනේ. ඉතින් ඒ නිසා මම ඇලෝ ජෙල් එකක් පාවිච්චි කරනවා. මම හිතනවා ෂූටින් විතරක් නෙමෙයි නෝමලි ඕගොල්ලෝ උනත් පාවිච්චි කරන්න පුළුවන් ඇලෝ ජෙල් එකක්. ඉතින් ඒකම මම පාවිච්චි කරන ඩේ ක්‍රීම් එක මේක. මෙතන ගොඩක් තියෙනවා. ක්‍රීම්ස් ගොඩක් පෙන්නන්න අමාරු හින්දා මම ඒ ටික තෝරගත්තා. ඉතින් මෙතන තියෙනවා මම පාවිච්චි කරන මේකප්ස්. ඉතින් ගොඩක් වෙලාවට ඉතින් අපිට ඕන වෙනවනේ වනේ ගෑල්ලා මේක වුණාම කොහොමත් මේ වගේ දේවල් ඕනේ. මෙන්න මේක ගැන කියන්න ඕනේ. මේක මම ඩේලි පාවිච්චි කරන මගේ ලිප් බාම් එක. ඉන්න මම ගාලා පෙන්නන්න. ඒක තමයි මම දැන් ගාලා ඉන්නේ. ගොඩක් ලිප්ස්ටික් මම යූස් කරන්නේ. මේක තමයි මම ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. ඉතින් කොයි හරි යනකොට මම ආසම කලර්ස් නියුඩ් කලර්ස් වලට ගොඩක් ආසයි. ඉතින් ඒ අතර කීපයක් මෙතන තියෙනවා මේ. ඔයගොල්ලෝ කැමති වෙයි මේවට. ඉතින් ගැල්ලම වුණාම කොහොමද මේ වගේ දේවල් වලට ආසයි කියලා මම දන්නවා. නැත්තම් ඒක ලෙඩක් නේ. ආස නැති අය හිටියොත්. ඉතින් මේ ෂැඩෝ පැලට් එක මම ආස කලර්ස් තියෙනවා. මේ බ්‍රවුන් කලර් එක. මම පේනවා ඇති. හරි ලස්සන කලර්ස් ටිකක් තියෙනවා. ඒකට මම ගොඩක් ආසයි. ඒ වගේම පොඩි මගේ ලස්සනට මේකප් කරන ලස්සන බ්‍රෂ් කීපයක්ම තියෙනවා මේකේ. මේගොල්ලන් පේනවා. ඉතින් ඒ වගේම මෙතන මගේ eyebrow pencil ගොඩක් තියෙනවා. තව ලිප් කලර්ස් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මෙතන මේක කියන්න ඕනේ මේක මට gift එකක් හම්බෙච්ච එක. gift එකකට හම්බෙච්ච එකක්. ඉතින් ඒකත් හරිම ලස්සනයි. ඒක නිසා මම එතන ඒක තියාගෙන ඉන්නවා. මේ තියෙන්නේ මගේ vouchers දාන එක. ඉතින් මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන ටික තමයි මේකේ තියෙන්නේ. මේ මම නිතරම පාවිච්චි කරන එක. සහ මේකේ කීපයක්ම තියෙනවා තව. ඉතින් ඒක ලේසි මේ වගේ බොක්ස් එකකට දාගෙන තියාගන්න එක. නැත්නම් හැමතැනම දාපුවම මටත් අමතක වෙනවා. මොකද එහෙම වුණා මට. ඒ නිසා මම මේ වගේ පොඩි බොක්ස් එකක් අරගෙන ඒක දාගෙන තියාගෙන ඉන්නවා. ඉතින් මේ තියෙන මං ආසම සන්ග්ලාස් දෙකක්. ලස්සනයිනේ. මට ඕන කියන්න මම මේක දෙන්න. නෑ නෑ එහෙම දෙන්නේ නෑ. හරි. ඉතින් ඒ වගේම මේකෙත් තියෙනවා තව එකක්. සාමාන්‍ය ලේසි මට කොහේ හරි යනකොට මේ වගේ එකක් අරගෙන යන එක. ඒ නිසා ඒකත් මේකේ මම යද්දි ගොඩක් මේක තමයි අරගෙන යන්නේ. ඉතින් මේ තමයි මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන ටික. මේකප්ස්, මගේ ක්‍රීම්ස්, ඒ වගේම මම වතුර බොන නිසා ගොඩක් වෙලාවට මේ බොටල් එක පාවිච්චි කරනවා. සහ තව ලොකු මගේ බොටල් එකක් තියෙනවා. ඒක මම ෂූටින් යනකොට තමයි අරන් යන්නේ. හරි. ওই ටික තමයි. තව තියෙනවා පෙන්වන්න දේවල් ගොඩක්. ඉතින් එහෙනම් එන්න මගෙත් එක්ක. ඉතින් මගේ කබඩ්ස් මගේ ෂූටින් යන ඇඳුම් එතකොට නෝමල් අඳින ගොඩක් ඇඳුම් මේකේ දාලා තියෙනවා. සහ මේ පැත්තේ තියෙනවා. ඉතින් මේ තමයි මගේ ඇඳුම්. ඉතින් මේ මම ආස කරන ෆ්‍රොක් එකක්. මේ කලර් එකට මම හරිම ආසයි. ඉතින් මම හිතනවා මගේ කලර් එකත් එක්ක ඒක ලස්සනයි කියලා. ඒ වගේම මෙතන ගොඩක් තියෙනවා ඉතින් ඇඳුම්. සහ මේ කලර් එකටත් මම ගොඩක් ආසයි. ඒ වගේම මෙතන තව පොඩි පොඩි ටී-ෂර්ට්ස් ඒ වගේ දේවල් තියෙනවා. මේ මගේ ට්‍රවුසර්ස් ජීන් ටික මෙතන තියෙනවා. টොප්ස් ටිකක්. ඉතින් ඒ වගේම ස්කර්ට් and පොඩි ක්‍රොප් টොප් එකක්. ඒ වගේ ගොඩක් තියෙනවා. ඒ වගේම මේකේ මගේ තව ඇඳුම් වගේක් තියෙනවා මේක ඇතුලේ. ඉතින් තව ඒකම පෙන්වන්න ඕනේ මේක තමයි මම ෂූටින් අර යනකොට තව අරගෙන යන බෑග් එකක්. මේකේ මං පොඩි පොඩි දේවල් දාගෙන යනවා. මගේ මේකප් පවුච් එක, ඊට පස්සේ වතුර බෝතලේ. ඉතින් ඒ වගේ දේවල් මේකේ මම දාගෙන යනවා. ඉතින් හරි ලේසි. ඉතින් මෙතන මේ විදිහට තමයි මගේ ඇඳුම් දාලා තියෙන්නේ. තව මේ පැත්තේ ඉතින් මේ පැත්තේ ගොඩක් ඇඳුම් දාලා තියෙනවා. මගේ බෑග්ස්, ෂූස්, වගේම ඕන් නැති ගොඩක් බඩු මේ උඩ
වගේ දාලා තියෙනවා. මොකද ගොඩක් ලේසි නිසා. ඉතින් ওই විදිහට තමයි මගේ රූම් එකේ තත්ත්වය නේද? ඉතින් මම හිතනවා ඔයගොල්ලන් දකින්න ඇති මගේ රූම් එකේ මොනවද තිබ්බේ කියලා. මේ මම නිදහසේ ඉන්න තැන මගේ බෙඩ් එක. ඉතින් මෙතන හරිය රිලැක්ස්. ඉතින් අද දවසේ ඔන්න ඔයගොල්ලන් මගේ රූම් එකේ මොනවද තිබ්බේ රූම් ටූර් එකෙන් ඉතින් දකින්න ඇති. ඉතින් hello ladies YouTube channel එකත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්නේ. මේ වගේ ගොඩක් වීඩියෝස් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. තව ගොඩක් ආටිස්ට්ලාගේ ඉතින් එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. අද දවසට එහෙනම් අපි යන්න හදන්නේ. Bye bye.